Welcome to Apple channel. Counterfeit policy. Counterfeit policy එකට දැන් ඉන්විච් item එකක්. ඉතින් eBay list නොකළ යුතු item එකක්. දිගටම මේ වගේ දේවල් අප්ලෝඩ් වෙයි. මොකද එතකොට awareness එකක් build up කරන්න පුළුවන් නිසා ඒක තමයි build up කරන්නේ. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com email address එක description එකේ mention කරලා තියෙනවා. video remove යටතේ mention කරලා ලැබුවොත් හොයාගන්නත් පහසුයි. එතකොට අපිට ඒක ඇත්තටම trigger out වෙන විදියට ඔළුවට දාගන්න පුළුවන්. ඊට අමතරව anthonym.com website එකෙත් මේ ටික ඔක්කොම mention කරලා තියෙනවා. ඉතින් පොඩක් පහසුවෙන් එතකොට කෙනෙක්ට හොයාගන්නත් ලේසි. We had removed our listing because it didn't follow our counterfeit item policy. We don't allow counterfeit items, replicas or unauthorized copies. Replicas මොකුත් කරන්න බෑ කියන එක තමයි mention කරලා තියෙන්නේ. ඉතින් counterfeit ගැන කතා කරොත් Nike shoe එකක් තියෙනවා නම් ඒක logo එකක් දාලා තියෙනවා නම් ඒක Nike එක හදලා නැත්නම් ඒක ඒගොල්ලන්ගේ කරන්නේ. ඉතින් මේ විදිහට තමයි මේව ගොඩාක්ම අහුවෙන්නේ. ඒගොල්ලෝ අයින් මේව කරගන්න trademark එකක් හරි මොනවා හරි logo එකක් තියෙනවා නම් ඒකේ ඇත්තටම actual loan authentic ඕන නෙමෙයි නම් ඒක කරන්න වෙන්නේ නැහැ. ඉතින් මේ ගැන ගොඩක් මම කතා කරලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් නොකර ඉන්න එක තමයි වැදගත් වෙන්නේ. Dragon Quest 1 2 3 4 5 6 ඔය තියෙන එකේ cartridge එකක් තමයි Dragon View 16-bit China action games SNES cartridge කියලා තමයි තියෙන්නේ. ඉතින් මේකේ ප්‍රභේද තුනක් තියෙන. තුන මේ සහෝදරයවල තියෙනවා. බොහොම ස්තුතියි කෙව්වට. මොකද තව කෙනෙක් යන වැරදි පාරේ යන එක අපි බලක්ව ගන්න තමයි මේව ෂෙයා කරගන්නේ. ඉතින් මම ඒ තුනම පෙන්නන්න ටිකක් අපහැදිලි. හැබැයි පේන්නේ Dragon Quest 5 එක මේ Dragon Quest 1 and 2 මේක Dragon Quest 3 එක මේක. ඉතින් මේ විතර නැති වුණත් මේ වගේ දේවල් තියෙනවා නම් කරන්න යන්න එපා. අන්න ඒක තමයි ගන්න ඕන උදාහරණය ගන්න ඕන දේ වෙන්නේ සාරාංශය වෙන්න ඕන. Right, don't try this at wish list එකට දාගෙන try කරන්න යන්න එපා. බොහොම සේනම් විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක Apple Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධනය ඉදිරියට යන ඔබට ජය ජය. And all the very best. Bring model Sri Lanka. Happy selling.